සුබ දවසක් වේවා මගේ දුවලා පුතාලා හැමදෙනාටම. අදත් අපි DP Kids YouTube channel එකට මගේ දුවලා පුතාලා ආදරයෙන් පිළිගන්නවා. අපි අද හදන්නේ මේ ලස්සන Poinsettia මල. ඒකට ඕනේ වෙනවා කොළ 4ක්. ඒ කියන්නේ මම මේ ලොකු ඒ කියන්නේ කොළේ කොටස හදාගෙන තියෙන්නේ සෙන්ටිමීටර් 15ක් දිග 15ක් පල්ල කොළයකින්. මේ වගේ කොළ දෙකක් ඕනේ වෙනවා මේක හදාගන්න. එතකොට ඒකෙම මේ කොළේ 4ට කපපුවම එන ප්‍රමාණයෙන් කොළ දෙකක් තමයි මේ රතු පාට මල හදාගන්න යොදාගෙන තියෙන්නේ. අපි එහෙනම් හදමු. මේ කොළේ මෙහෙම දෙකට නමනවා. ඊළඟට ආයෙත් මේක මෙහෙම දෙකට නමනවා. ඊළඟට මේක මෙහෙම නමනවා. මේ නැමුම මගේ දුවලා පුතාලට හොඳට පුරුදුයි. මෙහෙම දිග ඇරලා මෙහෙම එකතු කරාම අපිට අර ලොකු කොටුවෙන් පොඩි කොටු 4ක් ලැබෙනවා. එතකොට අපි මෙන්න මේකේ මෙහෙම දෙකට නමලා මේ කොටසේ මැද ලකුණු කරගන්න ඕනේ. සම්පූර්ණයෙන් නමන්න එපා. ඊළඟට මෙන්න මෙතන මේ කොටස් දෙකක් තියෙනවා. දෙකෙන් එක කොටසක් විතරක් මෙහෙම ගන්න. මෙහෙම මේ කොටස් දෙක මෙහෙම නමනවා. ඊළඟට මේක අනිත් පැත්ත හැරිලා මෙන්න මේ කොටස මෙතනට නමනවා. මේ කොටස මෙතනට නමනවා. මෙහෙම ඔක්කොම නැමුවට පස්සේ මේක කොම දිගාරිනවා මෙහෙම. මේ දිගෑරියට පස්සේ හොඳට බලන්න මේකේ ලස්සන රටාවක් තියෙනවා. ඒ රටාවේ අපි යමා ඔරිසෙන් එකක් මේ අපේ වම් අත පැත්තට එන කොටසක් තෝරගන්න. ඊළඟට අපි කතුරක් අරගෙන මෙන්න මෙතනින් අපි මෙන්න මෙතන ඉඳලා මේ හරි මැදට වෙනකන් විතරක් කපා ගන්නවා. සම්පූර්ණයෙන් කපන්නේ මේ මැදට විතරයි කපන්නේ. කැපුවට පස්සේ මෙන්න මේ කොටස මෙහෙම නමා ගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ වටේ කොටස බලන්න. වටේ කොටසේ මෙන්න මෙතන තියෙනවා ත්‍රිකෝණයක්. එතකොට මෙතන යමවරිසෙන් එකක් තියෙනවා, මෙතන තනියොරිසෙන් එකක් තියෙනවා. මේ හැම තනියොරිසෙන් එකක්ම යමවරිසෙන් එකක් කරලා ඒ දෙක එකට කරලා මෙහෙම තද කරගන්න. මේකෙත් එහෙමයි. මේකේ මෙතන තියෙනවා තනියොරිසෙන් එකක්. ඒක මෙන්න මෙහෙම නමා ගන්නවා. මෙතන යමවරිසෙන් එකක් තියෙනවා, මෙතන තනියොරිසෙන් එකක්. ඒක ඇතුළට දාලා මෙහෙම නමා ගන්නවා. ඊළඟට මේක මෙහෙම නමා ගන්නවා. එතකොට මේ බලන්න මෙහෙම හැඩයක් එනවා. ඊළඟට අපි කරන්නේ මෙතන දැන් අපි නමාගත්තු ත්‍රිකෝණේ ළඟ මැද ඉඳලා මෙතනට තියෙනවනේ ධාරයක්. ඒක අපි මෙන්න මෙතනට මෙහෙම ඒ කියන්නේ මෙතන තිබ්බ ධාරේ මේ ඊළඟ කොළේ කොටසේ මෙන්න මැදට මෙහෙම නමනවා. එහෙම නමනකොට අපි මෙතනින් තද කරගෙන එනකොට මේ මැද හරියකදී අපිට තද කරන්න බෑ. එතකොට අපි මෙතනින් මෙහෙම තද කරනකොට මෙහෙම හැදෙනවා. අනිත් පැත්ත හරවලා ඊළඟට බලන්න ඕනේ. අනිත් පැත්ත හැරෙව්වම මේක මෙහෙම අපිට පුළුවන් මෙහෙම මේ ධාරේ මේ මැද ධාරයට එන්න මෙහෙම තද කරගන්න. දැන් බලන්න අනිත් පැත්ත හරවලා මේ කොලේ මේ හැඩේ ලස්සනට ඇවිල්ලා තියෙනවා. දැන් ඊළඟ එක හදන්නෙත් ඒ විදිහට. මෙතනින් තද කරා ඒක එහෙම මල්ලා මෙතනට මේ මැද ධාරයට ගේනවා. ගේන ගමන් අපි හිමිහිට පොඩ්ඩයි තද කරගෙන යන්නේ. මෙතනින් තද කරාම අනිත් පැත්ත හරවනකොට අපි හරියට නමලා නම් මේ වගේම හැඩයක් මෙතන ඉබේම හැදෙනවා. අපි ඊළඟ කොටසත් නමමු. මෙන්න මෙහෙම තද කරා. මෙහෙම තද කරනවා. මේ බලන්න ඒකත් හරියට නැමුණ හින්දා මේ මැද ධාරේ මෙහෙමම නැමෙනවා. දැන් අපිට මේ වගේ කොටස් දෙකක් ඕනේ මේ විදිහට. අපි දැන් මේ දෙක අලව ගන්න හැටි බලමු. ඉස්සෙල්ලාම මෙන්න මේ කෙළවරවල් දෙක මේකේ මෙහෙම තද කරගන්න ඕනේ. ඊළඟට මෙන්න මේ කෙළවර අපි අපි මෙහෙම ගන්න මේ කොලේ උඩින් මෙහෙම නමනවා. ඒ කියන්නේ මේ ධාරයට නමන්න ඕනේ. යට කොටස මේකෙන් උඩට ගන්න ඕනේ.
එතකොට අපි මෙන්න මේ කොටසත් මෙහෙම ගම් ගාලා තද කරගෙන මේ කෙලවර විතරක් ගම් ගාලා මේක මෙහෙම තද කර ගන්නවා. තද කර ගන්න ගමන් මෙහෙම හදා ගන්න. එතකොට මේ ලොකු කොලෙන්නේ ඊට වැඩිය පොඩ්ඩක් පොඩි කොලෙන් තද රතු පාටින් මං හදාගත්ත අනිත් මල. ඊළඟට අපි බලමු ඒක මෙහෙම ගම් ටිකක් ගාලා මැදින් අලවන්න ඕනේ මේ වගේ. ඊළඟට අර පොයින්සෙටියා මලේ මැද තියෙන අර රේණු කොටස අලව ගන්න අපිට පුළුවන් මේ වගේ රේණු කීපයක් පොඩි කැමති පාටකින් ගොඩක් වෙලාවට සුදු පාටින් හරි ලා කහ පාටින් හරි රවුන්ඩ් ටිකක් කපාගෙන අපිට පුළුවන් මේ වගේ අලවන්න. මේ බලන්න හරිම ලස්සනයි. ඉතින් ලොකුවට හදාගත්තොත් අපිට ලස්සන බිත්තිසරසිල්ලක් උනත් මේකෙන් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ ලස්සන නිර්මාණات එක්ක අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ගිහින් එන්නම්. ආයිබෝවන්.